එක්ක අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අපි හැමෝගෙම ෆෝන් එකට කෝල් ගන්න Dialpad app එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ Dialpad app එකේ අපේ තියෙන ඔරිජිනල් ආපු Dialpad app එකේ අපිට කිසිම වෙලාවක ඒ Dialpad එකට wallpaper එකක්වත් එහෙම නැත්නම් Apple phone එකක iPhone එකකට එන කෝල් එකක් එන විදියට හදන්නවත් කිසිම දෙයක් අපේ මේ ඔරිජිනල් ආපු Dialpad එකේ හදන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද අපේ Dialpad එකට අපේම wallpaper එකක් දාගන්න ඒ වගේම iPhone එකක විදියට කෝල් එකක් එද්දි ඒ විදියට හදාගන්නේ කොහොමද මෙන්න මේ වගේ දේවල් කිහිපයක් ගැනම අද මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් මෙන්න මේ දේවල් ඔයාගේ ෆෝන් එකෙත් හදාගන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එක පරණ ෆෝන් එකක් වුණත් අලුත් ෆෝන් එකක් වුණත් මෙන්න මේ ඕනම ෆෝන් එකකට මෙන්න මේ දේ හදාගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් කරන්න. තවමත් channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න. notification bell එක ඕල් කරගත්තොත් මේ වගේ වීඩියෝ ඉස්සරහට දාපු ගමන් notification පණිවිඩයක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එකට යමු. හරි ඉතින් ඔයාලට MB 6ක විතර පොඩි ඇප්ලිකේෂන් එකක් ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක මම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක් එක. අන්නේ ලින්ක් එකෙන් ඔයාලට මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න හැකියාවක් ලැබෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා True Mobile Dialer කියලා සර්ච් කරලා මෙන්න මේ ලොගෝ එක තියෙන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඊට වඩා මම අර පහල ලින්ක් එකෙන් දාලා ලින්ක් එකෙන් ගියොත් ඔයාලට මෙන්න මේ ඇප් එක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඊට පස්සේ ඇප් එක ඔයා ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ ඇප් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඉතින් අපි මේ ඇප් එක එකටම ඕපන් කරගද්දි මෙන්න මේ විදිහට මෙන්න මේ ඇප් එක සෙටප් කරන්න සෙටින් ටික එනවා. ඉතින් මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් default phone app කියලා. ඉතින් මෙතන ඉස්සරහින් set කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන ඔයා ටච් කරගන්න ඕනේ. එතන ටච් කරාට පස්සේ අපේ ෆෝන් එකට ආපු original Dialpad app එක මෙතනදී පෙන්නනවා. ඒ වගේම අපි ඩවුන්ලෝඩ් කරගත්ත ඇප් එකක් මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී ටික් එක වැල්ලා තියෙන අපේ ෆෝන් එකේම තියෙන ඇප් එකට. ඉතින් ඒ ටික් එක අපි අයින් කරලා මෙන්න මේ ඇප් එක ඉස්සරහින් නම ඉස්සරහින් තියෙන ටික් එකට මෙන්න මේ විදිහට ටච් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට set as default කියන මෙන්න මෙතන නිල් පාට එක උඩ ටච් කරන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනියට permission වලට යනවා. permission වලත් ඔයාලා මෙන්න මේ විදිහට permission set කරන්න ඕනේ. ඉතින් ඔයාලා permission කියන තැනට ගියාට පස්සේ මෙන්න මේ විදිහට allow කරන්න එනවා. ඉතින් මේක allow කරන්න. allow කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ normal phone එකේ තියෙන විදිහටම ඔයාලට මේ Dialpad එක බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලට මේකෙදි බලා ගන්න පුළුවන් Dialpad එකට යටින් තියෙනවා මෙන්න මේ වගේ dot තුනක්. මෙන්න මේ dot තුන උඩ ටච් කරන්න ඕනේ. එතන ඔයාලා ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් යටින්ම තියෙනවා settings කියලා. මෙන්න මෙතනට ඔයාලා යන්න ඕනේ. එතනට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩින්ම තියෙනවා setting එක. මෙන්න මේ setting එක ටච් කරන්න ඕනේ. එතන ටච් කරාට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් teams කියලා එකක් තියෙනවා. මෙන්න මෙතනට ඔයාලා යන්න ඕනේ. එතනට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් teams කියන තැන ඉස්සරහින් setting icon එකක් තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ teams කියන එක උඩ ටච් කරගන්න ඕනේ. එතන ඔයා ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙතනදී යටින්ම බලා ගන්න පුළුවන් custom කියලා එකක් තියෙනවා. මෙන්න මේ custom කියන එක උඩ ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ setting කිහිපයක් enable වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙන්න මේ setting වලින් යටටම ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යටින් තියෙනවා background image කියලා. මෙන්න මෙතන ඔයාලා ටච් කරගන්න ඕනේ. එතන ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට image කිහිපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම දෙවෙනියට වඩා බලා ගන්න පුළුවන් my wallpaper කියලා. මෙන්න මෙතන ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපේ Dialpad එකට මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකේ තියෙන wallpaper එක මෙන්න මේ විදිහට Dialpad එකට එනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් Dialpad එකේ color එක ඒ වගේම මේ විදිහට හැඩේ වෙනස් කරලා ගොඩක් දේවල් මෙතනින් හදාගන්න හැකියාවක් තියෙනවා. හරි අපි දැන් Dialpad එකට wallpaper එක add කරගෙන ඉවරයි. ඊට පස්සේ අපි මේ setting එකෙන් back වෙන්න ඕනේ. මෙන්න මේ විදිහට මම setting එකෙන් back වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ Dialpad එකේ setting වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට Dialpad එකේ හැඩ වෙනස් කරන්න පුළුවන්. ඉතින් අංකවල හැඩේ ඉතින් ඔයාලට S2 පොඩ්ඩක් පේනවා අපහැදිලි වගේ නම් ඔයාලට මෙන්න මේකේ size එක ලොකු කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට Dialpad එකේ setting උත් මේ විදිහට බලා ගන්න හැකියාවක් තියෙනවා. මම ඊළඟට කියන්නම් කොහොමද අපේ ෆෝන් එකට iPhone එකක විදිහට කෝල් එකක් එන්න හදාගන්නේ. එහෙම නැත්නම් Google phone එකක් විදිහට Huawei ඉතින් අපිට එක එක විදිහට හදාගන්න පුළුවන්. ඒකට ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් උඩින්ම තියෙන setting එක appearance කියලා. මෙන්න මෙතන ඔයාලා යන්න ඕනේ. එතනට ගියාට පස්සේ ඔයාලා මේ විදිහට ටිකක් යටට එද්දි ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි incoming call screen කියලා. ඉතින් ඔයාලා අන්න එතන ටච් කරගන්න ඕනේ.
එතන ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට කෝල් එක එන විදිය. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් දෙවෙනියට සෙටින් එකක් තියෙනවා ආන්සර් ස්ටයිල් කියලා. මෙන්න මෙතන ඔයාලා ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Google phone එක කෝල් එක එන විදිය. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි Google phone එක කෝල් එක එන්නේ. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන iPhone කියන තැනට දුන්නාට පස්සේ iPhone වල කෝල් එක එන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට Huawei Asus ඒ වගේම ගොඩක් ෆෝන් වර්ග තියෙනවා. ඉතින් මේවා අපි කැමති විදිහට සෙට් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන iPhone කියන එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඒ වගේම මෙතන ෆොටෝ ස්ටයිල් කියලා බලා ගන්න පුළුවන් උඩින්ම සෙටින් එකක් තියෙනවා. එතනට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ ෆොටෝ එක ටිකක් ලොකුවට එන්න හදා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට එතන සෙටින් ටික හදා ගන්න හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි මෙන්න මේකෙදි කියන්න තියෙන සෙටින් ටික. ඉතින් ඔයාලට ඩයල් පෑඩ් එකට දාපු බෑක්ග්‍රවුන්ඩ් ඉමේජ් එක පොඩ්ඩක් පේනවා අඩුයි වගේ නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ආයෙ ඩයල් පෑඩ් සෙටින් වලට ගිහිල්ලා මෙන්න මේක හදා ගන්න. ඉතින් මම මේ විදිහට ඩයල් පෑඩ් සෙටින් වලට ගිහිල්ලා මෙන්න මේක හදා ගන්නවා. ඉතින් ඩයල් පෑඩ් එකේ මෙන්න මේ විදිහට කලර් එක වෙනස් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ විදිහට කලින් තිබ්බ කලර් එකම දෙනවා. මේ බෑක්ග්‍රවුන්ඩ් එකේ මේ විදිහට වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. අපිට බෑක්ග්‍රවුන්ඩ් එක පේන්න ගොඩක් ලොකුවට පේන්න ඔයාලට මෙන්න මෙතනදී ක්වොලිටි එක වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ සෙටින් ටික තමයි සරලව මේ ඇප් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මෙන්න මේ ඇප් එක පාවිච්චි කරලා ලොකු දෙයක් කරගන්න ඒ වගේම ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ ඇප් එකේ සෙටින් ටික හදාගත්තට පස්සේ ඔයාගේ ප්‍රයිමරි ඇවිල්ලා තියෙන. ඒ කියන්නේ ෆෝන් එකටම ආපු කෝල් ගන්න ඇප් එක ඔයාලා මෙන්න මේ විදිහට ටච් කරගෙන ඉඳලා මෙන්න මෙතනින් රිමූව් කරලා දාන්න. ඉතින් හෝම් පේජ් එක රිමූව් කරලා දාලා අර ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත ඇප් එක මෙන්න මේ විදිහට මෙතනට අරගෙන ඇවිල්ලා ඊට පස්සේ ඔයාලට සාමාන්‍ය පාවිච්චි කරද්දි මෙන්න මේ විදිහට මේ ඇප් එක යූස් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෝල්පේපර් එකක් දාලා මෙන්න මේ ඇප් එක මේ විදිහට යූස් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා දෙයක් දැනගන්න ඇති. මේ වීඩියෝ එකට වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ ලයික් කරන්න, ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න, තවත් යාළුවෝ අතර මේ වීඩියෝ එක ෂෙයා කරන්න. තාමත් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් පහලින් තියෙන රතු පාට subscribe button එකක් ඒක ඔබලා channel එක subscribe කරන්න. එතනින් එහා පැත්තේ notification bell icon එකක් එයි. ඒකත් ඕල් කරන්න අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම සුබ දවසක්.